SL Chop Shop ඉතින් කට්ටිය ගොඩක් බලන් හිටපු ප්‍රොජෙක්ට් එකක් තමයි මේ BJ40 modification project එක. ඔයාලා දැනටමත් මේ වීඩියෝ එක බලපු කට්ටියත් ඇති එපිසෝඩ් එක පළවෙනි දෙවෙනි එපිසෝඩ්. ඉතින් අපි ෆයිනල් එපිසෝඩ් එක ලෑස්ති කරලා තියෙනවා ඔයාලට වැඩ ඉවර වෙනවත් එක්කම. ඉතින් ගොඩක් වැඩ කරා. ඉතින් ට්‍රේලර් එකක් හදලා තියෙනවා ෆයිනල් එපිසෝඩ් එකේ. මේ ඔක්කොම එකතු කරපු ගිහලා බලන්න. පටවගත්ත අපි ගම්පල තියෙන ෆාම් එක ඔයාලා ඔක්කොම දැක්ක ඇති එළුව කුකුළු ඔක්කොම ඉන්නවා. රයිට් ඔයාලා වීඩියෝ එක බැලුවා කියලා මම හිතනවා. ඉතින් ඒ විදිහට තමයි මේක ඇත්තටම මමත් ගොඩක් ආසාවෙන් කරපු ප්‍රොජෙක්ට් එකක්. සෑහෙන ගඟක් එහෙම තරණය කරලා ඇවිල්ලා ඇත්තටම මේක බාගෙට කරලා වගේ තිබ්බ ප්‍රොජෙක්ට් එකක්. ඉතින් මට අපේ කස්ටමර් එයා ඉන්නේ UK වල. ඉතින් එයා කෝල් එකක් දීලා කිව්වා අපේ වීඩියෝස් දැකලා මේ විදිහට මේක හදා ගන්න ඕනේ, පොඩ්ඩක් මග නැවතිලා තියෙනවා කියලා වැඩේ. ඉතින් අපි ඒක බාර අරගෙන මේ විදිහට අපි මොඩිෆිකේෂන් එක කරා. අපි බලමු මොනවද අපි මේක කරලා තියෙන්නේ කියලා. ඔයාලා දැනටමත් දන්නවා අපි මොනවද කරේ කියලා. උනාට මේකේ අපි ෆ්‍රන්ට් බම්ප් එක ටිකක් යුනික් ලුක් එකක් එන්න ගොඩක් අර වෙනස් විදිහකට අපි ෆ්‍රන්ට් බම්ප් එක ඩිසයින් කරගත්තා. ඒ වගේම ෆොග් ලයිට්ස් දැම්මා. ඒ වගේම වින්ච් එක ඉලෙක්ට්‍රික් වින්ච් එකක් අපි ප්ලේස් කරලා තියෙනවා ඉස්සරහට. බම්පර් එකේ ලුක් එකක් එන්න. ඒ වගේම පොඩ්ඩක් අර හැමදාමත් කරනවා වගේ අර දිග බම්පර් එකක් එන්න නැතුව පොඩ්ඩක් ෂෝට් කරලා පොඩි ඇග්‍රෙසිව් ලුක් එකක් ගන්න පුළුවන් විදිහට අපි බම්පර් එක පොඩි මොඩිෆිකේෂන් එකක් කරලා තිනවා. ඒ වගේම බ්ලීඩ් ද ලයින් සෙට් එක සාමාන්‍යයෙන් කොහොමත් ඔයාලා දන්නවා ඔෆ් රෝඩින් කරද්දී දැන් ගොඩක් කට්ටිය අහනවා මොකද්ද මේ බටර් සෙට් එකකින් වෙන්නේ කියලා. මේ බටර් සෙට් එකකින් ඇත්තටම වෙන්නේ
අපි වතුරකට එහෙම දානවා නම් මේ බට තුනක් එනවා මෙතන. අපි කියමුකෝ දැන් මේ දෙක ඩිෆරෙන්ෂල් ඊට පස්සේ මේක ගියර් බොක්ස්. මොකද අපි වතුරකට වාහනේ දානකොට මේ ඩිෆරෙන්ෂල් ගියර් බොක්ස් වල ඔයිල් වලින් තමයි ඇත්තටම වැඩ කරන්නේ ලුබ්‍රිකන්ට් එක. ඒතකොට වතුරකට දාපු ගමන් ඒකේ බ්ලීඩර්ස් තියෙනවා. ඩිෆරෙන්ෂල් දෙකේ බ්ලීඩර්ස් තියෙනවා. ඉතින් ඒ වගේන් ඇතුළට වතුර ගියපුවාම ඒකේ තියෙන ලුබ්‍රිකන්ට් ගතිය ගිහිල්ලා ඩිෆරෙන්ෂල් ගියර් බොක්ස් වලට ඇත්තටම ලොකු හානියක් වෙන්න පුළුවන්. ඉතින් ඒක මග අරව ගන්න තමයි අපි ඒවට බට කනෙක්ට් කරලා මම ඔයාලට වීඩියෝ එකක් දාන්න අපි ඔය තියෙන මේ බටය. ඉතින් ඒ බට කනෙක්ට් කරලා ඉතින් ඒක දිගටම අරන් ඇවිල්ලා අපි ස්නෝකල් එකට දෙනවා. එතකොට කොහෙත්ම සීල් වෙලා තියෙන්නේ වතුර ඩිෆරෙන්ෂල් ගියර් බොක්ස් වලට යන්නේ නැහැ. ඉතින් මේක ඔරිජිනල් ස්නෝකල් එක ලෑන්ඩ් ක්‍රූසර් අපි මොඩිෆිකේෂන් එකක් කරලා ඒක එයා ක්ලීනර් එකටම ෆිට කරලා තියෙනවා. ඒ වගේම හුඩ් ලයිට් බාර් එකක් LED බාර් එකක් ඔරිජිනල් ලයිට් එකක් අපි ප්ලේස් කරලා තියෙනවා. ඒ වගේම අපි කියන්න ඕනේ මේකේ ඉන්නේ 33 12යි 50 අපි මේකට යූස් කරේ ස්ටීල් රිම් එකට. ඉතින් හොඳ ලුක් එකක් ඇවිත් තිනවා. ඒත් එක්ක මේ ටයර් සෙට් එක ටිකක් සයිස් එකෙන් වැඩි වීමත් සහ ස්ටීල් රිම් දානකොට චුට්ටක් එළියට එනවා. අපි මේකේ ස්පේසස් යූස් කරලා නැහැ. මොකද කස්ටමර්ට ඕනි කිව්වේ මේකේ බොඩි ලෙවල් එකේ තියාගමු කියලා. ඉතින් ඒත් එක්කම අපි වීල් ආචස් සෙට් එක දාලා ඒකට ගැලපෙන ලස්සන ලුක් එකක් අපි ගත්තා. රයිට් අපි මේකේ රියර් ලුක් එක ගැන කතා කරොත් එහෙම අපි රියර් ලුක් එක ඔයාලට පේන ලොකු ස්පෙයා වීල් එක තියෙනවා. ඒ වගේම ජෙරි කෑන් හෝල්ඩර් එක තියෙනවා. ඒ වගේම රිවර්ස් ලයිට් තියෙනවා. ඉතින් මේකෙත් අපි රිවර්ස් එකත් ඒ කියන්නේ රියර් සයිඩ් එකත් පොඩ්ඩක් යුනික් ලුක් එකකට තමයි අපි හැදුවේ. ඉතින් කස්ටමයිස් බෆර්, කස්ටමයිස් ජෙරි කෑන් හෝල්ඩර්, කස්ටමයිස් ස්පෙයා වීල් බ්‍රැකට්. ඉතින් හෙවි ඩියුටි මෙටල්ස් වලින් තමයි ගහලා තියෙන්නේ. මේක සම්පූර්ණයෙන්ම අපි අපේ ඉන්වෙන්ෂන් එකක් මේ බෆර් එක. පේනදී ඔක්කකින් නම් දාලා මේ ජෙරි කෑන් මේ අතර මේ ජෙරි කෑන් හෝල්ඩර් එක උනත් සෑහෙන බරක් දාන්න පුළුවන් කිසිම අවුලක් නැහැ. හොඳ බරක් හොඳ විදිහටම තියෙනවා. ඒ වගේම තමයි ස්පෙයා වීල් එක ගැන කතා කරොත් ස්පෙයා වීල් හෝල්ඩර් එකත් හෙවි ඩියුටි. අතර මේ කස්ටමර්ට ගොඩක් ඔය කැම්පින් සයිඩ් එකේ යනකොට ටිකක් අර ස්ට්‍රෙන්ත් එක ඕනේ කිව්වා. ඉතින් ඒ හින්දා අපි හොඳ යකඩ ඒ කියන්නේ හොඳ හයියර් මෙටල් බාර්ස් වලින් තමයි මේ ජෙරි කෑන් හෝල්ඩර්ස් ඊට පස්සේ ස්පෙයා වීල් බ්‍රැකට්ස් හදලා තියෙන්නේ. ඒ වගේම අපි රිවර්ස් ලයිට් එක. ඉතින් මේක රිවර්ස් ලයිට් එකක් කිව්වට මේක ඇත්තටම රිවර්ස් ලයිට් එකක්. ඒ වගේම සිග්නල් ලයිට් එකක් විදිහටත් මේක යූස් කරන්න පුළුවන්. මේකේ වරයිටිස් තියෙනවා. වරයිටිස් 4ක් තියෙනවා. සිග්නල් විදිහට යූස් කරන්නත් පුළුවන් අපිට. කියන්නේ අපි කැම්පින් හරි කොහේ යද්දි පිටිපස්ස ජිප් එකකට සිග්නල් එකක් දෙන්න ඕන නම් අපිට මේකෙන් ස්විච් එකෙන් ඇඩ්ජස්ට් කරගෙන අපිට ඒ විදිහට දෙන්නත් පුළුවන්. ඉතින් අපි ඒකත් ස්පෙයා වීල් බ්‍රැකට් එකටම රිවර්ස් ලයිට් හෝල්ඩර් එකක් අපි හදාගත්තා. රයිට් ඉතින් ඔෆ් රෝඩ් වාහනයක් කිව්වම නැතුවම බැරි අයිටම් එකක් තමයි හයි ලිෆ්ට් ජැක් එක. ඉතින් අපි හයි ලිෆ්ට් ජැක් එකක් බ්‍රෑන්ඩ් නිව් හයි ලිෆ්ට් ජැක් එකක් අපි හයි කරලා තියෙනවා මේකේ ලෙෆ්ට් සයිඩ් එකට මවුන්ට් කරලා තියෙනවා. ඒ වගේම තව ස්පෙෂල් දෙයක් අපි කතා කරන්න ඕනේ මේකේ බොනට් ස්කූප් එක ගැන. ඉතින් මේකේ බොනට් ස්කූප් එකත් ඇත්තටම මොඩිෆයිඩ් කරපු බොනට් ස්කූප් එකක්. නෝමල් BJ40s වල දැක ගන්න බැරි බොනට් ස්කූප් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඒකත් මේ ජීප් එකේ තියෙන ඇග්‍රෙසිව් ලුක් එක වැඩි කරන්න ගොඩක් යූස් වෙලා තියෙනවා. රයිට් අපි මේකේ ඉන්ටීරියර් එක ගැන කතා කරොත් එහෙම ඇත්තටම මේකට අපි කස්ටමයිස් සීට්ස් දෙකක් දාලා තියෙනවා. ඒ වගේම සම්පූර්ණ කුෂන් වර්ක් එක කරා. ඊට පස්සේ රියර් සීට්, ඉන්ටීරියර් කාපට් ඒ ටික ඔක්කොම අපි කස්ටම අවශ්‍ය විදිහට අපි කරලා තියෙනවා. ඒ වගේම ඩ්‍රයිවිං සීට් එකේ ඉඳගත්තාම ඇත්තටම හොඳ උසක් තියෙනවා වාහනේ. හොඳට පේනවා. ඒ වගේම අපි සයිඩ් මිරර්ස් කස්ටමයිස් කරලා තියෙනවා. හොඳට විෂන් එක වැඩි වෙන්නේ. මොකද මේකේ එන සයිස් එකත් එක්ක ටිකක් පොඩි. ඉතින් කස්ටමර්ට අවශ්‍ය විදිහට අපි ඒ ටික මොඩිෆිකේෂන් කරලා තියෙනවා. ඒ වගේම අපි ඔඩියෝ ටැබ් එකක් රීප්ලේස් කරා. ටැබ් එකක් හොඳ මියුසික් මේව කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන අපි යූස් කරලා තියෙනවා සයිරන් සිස්ටම් එකක්. ඒ වගේම මේක තමයි මයික් එක සයිරන් එකේ. ඉතින් මේකේ
කීපයකටම තියෙනවා මේක අපිට සයිරන් එක මේක පැටර්න් 4ක් තියෙනවා. ඒ වගේම මේකේ අවශ්‍ය වෙලාවට දාගන්න පුළුවන් විදිහටත් සයිරන් එක. ඉතින් ඇත්තටම මේකත් කස්ටමර්ගේ රික්වයර්මන්ට් එක මත වෙච්ච දෙයක්. ඊට පස්සේ බලපුවාම මෙතන ඔයාලට පේනවා ටර්බෝ ගේජ් එක දැම්මා අපි RPM එක, ඒ වගේම වෝල්ට් මීටර් එකක් අපි ප්ලේස් කරලා තියෙනවා. ඒකත් පොඩ්ඩක් යුනික් ලුක් එකක් ඇත්තටම ලස්සනයි. ඒ කියන්නේ ඒක ඒ සෙටප් එක ඇත්තටම මට නම් මාරම ගතියක් ආවා මේ වැඩේ ඉවරනට පස්සේ.